හායි කොහොමද? මගේ නම යූරි. ඔය ඉතින් මම කරන්නේ ගෙදර අයගේ කරදරේ හින්දා එපාම කරපු විෂයන් දෙක තුනක පේපර් වගයක්. ඒ කියන්නේ ඉතින් ප්‍රධාන විෂයන් තුනක ඉංග්‍රීසි, ගණන්, විද්‍යාව. ඔය තුන ඉතින් අනිවාර්ය විෂයන්නේ. මම තාම 9 වසරේ ඉන්නේ. ඒ වුණාට ඉතින් තව ඕ ලෙවල්ස් වලට චුට්ට දවසක් තියෙන හින්දා මං මේ අමාරුවෙන් අමාරුවෙන් කරන්නේ පේපර්ස් කර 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 ඒවා මතක තියාගන්න හදන එක. ඔය තියෙන මැත්ස් පේපර් එකක් බෝ දකිද්දිත් ඔළුව කැරකෙනවා. ඔය තියෙන සයන්ස් පේපර් එකක් ඒකත් ඒ වගේම තමයි. මං හරීම ආසයි, වරහන් ඇතුලේ ආස නෑ ඔය පේපර් කරන්න. ඔය තියෙන්නෙත් මැත්ස් පේපර් එකක්. මැත්ස් පේපර් දෙක තුනක්ම කරා ඉතින් මතක තියාගන්න ඕනේ හින්දා. ඔය ඉතින් මම අමාරුවෙන් අමාරුවෙන් ඔය වෙලාවේ මගේ මූණේ වීඩියෝ එකක් දැක්කනම් ඔයාලා ජීවිතේට මගේ වීඩියෝ බලන්නේ නෑ. ඉහිහි. ඒව ඉතින් පෙන්නන්නේ නෑ ඒ හින්දා. ඔය තියෙන්නේ නම් මං ආසම වැඩක්. ඔය තමයි මම ආසාවෙන්ම කියවන පොත ආඩ මහත්තයා. ඔයාලත් ඒක කියවලා බලන්න. මේ ඔය මගේ බොරු හිනාව ඔයාලා බලන්න එපා. ඔයාලා මගේ ඇත්ත හිනාව දැකලා නැතුව ඇති. ඔය මං දාන් ඉන්නේ බොරු හිනාවක්. ඔය එපා වෙලා ඉන්නේ. හරිද? ඒකයි ඔය හී ගාලා බොරුවට හිනා වෙන්නේ. නැත්තම් මං ඔහොම ජීවිතේට හිනා වෙන්නේ නෑ. මම නෝ රියැක්ෂන් ඉන්න කෙනෙක්. ඔය බලන්නකෝ පොතට ඔය බලන්නකෝ බොරු බොරු හිනාවක් දාලා ඔය තියෙන මං ලියපු රචනාව. හිනා වුණාට ඔන්න ඔහොම හිටියට හරියට බැලුවොත් එහෙම මං බිත්තියේ ඔළුව ගහගන්න ඕන තරමට එපා වෙලා ඉන්නේ. හරි එහෙනම් අදට ගිහින් එන්නම්. බායි.